මේ රංචුවෙන් පැනපු මුවා කන්සෙප්ට් එක මේක මං හදපු එකක්. මෙහෙමයි. දැන් ඒ බෝලයක් කියලා කියන්නේ මුවෙක් කියලා ගන්නු. මුවෙක් හරි ඉබ්බෙක් හරි ඉබ්බෝ නම් රංචු පිටින් ඉන්නවා මම දැකලා තියෙන එක පොකුණක විතරයි. මොකද ලොකු පොකුණක ඉන්නවා. මේ කට්ටිය මුවාලා කියලා සලකනවා තනකොළ කකා ඉන්නවා. හොඳ. කොහොම මේ අභ්‍යවකාශයේ ශිර නරඹු කළ. නැත්නම් ජිරාෆ් කෙනෙක් මෙයාව බැලුවට පස්සේ මෙහෙම පේන්නේ. ජිරාෆ් සිංහයා පේන විදිහ දැකලා තියෙනවා ජිරාෆ්ට. අන්න මෙහෙම පේන. ඒක ඕනේ. හරි. ඔන්න රංචුවක් වෙනවා මෝ රංචුවක්. මට ඔය වඩා ක්ලියර්ලි අඳින්න ක්‍රමයක් නැහැ. මෙයාලා තනකොළ කකායි. ඒතර දැන් තනකොළ කකා ඉන්න තැන මෙතන ගඟක් යනවා. මේ හරින් ගඟක් යනවා. හරි. ඒ ඉර දෙක අයින් කරගමු. දැන් ඔන්න ගඟ යනවා. එතකොට මේ හරියෙන් ඉන්නවා මෙන්න මෙතනින් ඉන්නවා කොටි. එක්කෙනෙක් අල්ලගන්න ටාගට් එක. මුවෙක් අල්ලගන්න ටාගට් එක. දැන් නිල් පාටින් ඉන්න සෙට් එක කවුද? එයාලගේ නම මොකද්ද? මොන රංචුවක්ද ඉන්නේ? මුව රංචුව. රංචුව. රතු පාටින් ඉන්න කවුද? කොටියා. කොටියයි. රයිට්. ඊට පස්සේ කොටියා දැන් මම තමයි කොටියා එහෙම කතා කරන්න බෑ කියලා මම දන්නවා. මේ වැඩාර වගේ පේන්නේ නැවද මුව රංචුවට කොටියා දඩයන් කරනකොට? ඈ? මොකද සර්? ඇංගිලා එන්නේ දඩයන් කරනකොට අනිවාර්යෙන් හැංගිලා එන කොටියම හොයාගන්නවත් බෑ. මේ කොටියෙක් ඉන්නවද කියලා. දැන් මෙතන මේ කියන මේ හරිය තියෙනවා මේ කක්ලේකට කියන දැන් තන පිටිය සමානව ගිහපු තන පිටියක් නේ මේ හරිය පොඩි කන්දක් වගේද මෙච්චර ලොකු කන්දක් නෙමෙයි. සාමාන්‍යයෙන් ඒ කියන්නේ මෙහෙම තියෙන. මේ හරිය පොඩි බෑවුමක් තියෙන. කොටිය මේ හරිය රයිට් මෙහෙම තියෙන. ඒතකොට දැන් මේ අනාප කොටිය මේ හරියෙන් ඉවරයි නේද උරකද? කොටිය මෙන්න මේ හරිය ඇංගිලයි. මුව රංචුවම කෑම කකයි. ඒතරෝ දැන් මෙයා දකිනවා මෙන්න මේ හරියෙන් ටිකක් රතු පාටනේ නිල් පාටක ටිකක් වෙනස් විදිහේ චින්තනයක් තියෙන මුග්ධ මුවෙක් ඉන්නවා. රංචුවෙන් වෙන් වෙලා. අනේ අරයා මට මෙහෙම ගුව මොකක් හරි හේතුවක නැත්නම් එයාගේ තනකොළ ටික හරි මොකක් හරි ප්‍රශ්නයකට රංචුවෙන් වෙන් වෙච්ච මුව. ඔන්න ඉන්නවා කොටිය. කොටියට ඩිසිෂන්ස් දෙකක් තියෙනවා. එක ඩිසිෂන් එකක් තමයි හිමීට ගිහිල්ලෙවල මෙයාව දඩයම් කරන එක. අනිත් ඩිසිෂන් එක තමයි මේ රංචුවෙන් එක්කෙනෙක් දඩයම් කරන එක. හැබැයි බැලුව බැලමට අපිට හිතෙන රංචුවෙන් එක්කෙනෙක් දඩයම් කරන එක ලේසියි කියලා. හැබැයි රංචුවෙන් එක්කෙනෙක් දඩයම් කරන එකේ තියෙන පොඩි ප්‍රශ්නයක්. ප්‍රශ්නේ තමයි එක දරකෝටු කෑල්ලක් කැඩෙන සද්දයක් හරි රංචුව එක්කෙනෙක්ට හරි ඇහුනොත් සෙට් එකම දුවනවා. තේරුණේ? එක පොඩි පොළොවේ තියෙන දරකෝටු කෑල්ලක් හරි ගලක් පොඩ්ඩක් විහික් කළා හරි මොකක් හරි පොඩි සද්දයක් ඇහුනොත් එක්කෙනෙක්ට විතරයි ඇහෙන්න ඕන සෙට් එකම දුවනවා. එතකොට වැඩිපුර රිස්ක් එකක් තියෙන්නේ රංචුවෙන් එක්කෙනෙක් දඩයම් කරන එකද නැත්නම් තනි වෙච්ච මුව දඩයම් කරන එකද? වැඩිපුර රිස්ක් එකක් තියෙන කියන්නේ භයානක මොකද්ද කියන්නේ අපිට අවාසි වෙන්නේ මොකද්ද රංචුවෙන් එක්කෙනෙක් ගන්න එකද? අනේ රංචුවෙන් එක්කෙනෙක් කලන එක අපිට අවාසි කොටිය විදියට හේතුව මේ පොඩි මිස්ටේක් එකක් ඇති ඔක්කොම ඉවරයි. හැබැයි අපිට වැඩිපුර ලේසි කවුරු අල්ලගන්නද රංචුවෙන් එළියේ ඉන්නේ. රංචුවෙන් තනි වෙච්ච එක කෙනා වෙන් වෙච්ච එක කෙනා. ඒතකොට දැනට මෙයා මේ රංචුවෙන් වෙන් වෙච්ච එක කෙනාට මේ රංචුවත් එක්ක දැනට කනෙක්ෂන් එකක් තියෙනවද මේ වෙලාවේ? නෑ. එයා රංචුවෙන් වෙන් වෙලා ඉන්නේ. එතකොට රංචුවෙන් වෙන් වෙච්ච එක කෙනා අල්ලගන්න ලේසි. ඔය වගේ තමයි මේ රංචුවෙන් වෙන් වෙච්ච එක කෙනා ඔයාලා හිතන්න. අපේ ගාරෝ එකක් දාලා පෙන්නමු වෙලා ගියට කමක් නෑ. ඔයාලට ඇරෝ එකක් පේනවද මන්න? ඔව් සර්. හරි. ඒක මේ හරි මොන රංචුවෙන් වෙච්ච එක නෑ නෝ. අපි යාට කියමු. මෙන්න මේ නම. මොකද්ද මේ වචනේ මම ටයිප් කරන්නේ? Unprotected. පීස් එක තේරුම ආරක්ෂාවක් නැති ඉතු. අනාරක්ෂිත ඉත්තු. මොකද රංචුවෙන් ඉන්න එක්කන රංචුවෙන් එළියට ගිහපු මුව අනාරක්ෂිතද ආරක්ෂිතද? රංචුවෙන් එළියේ ඉන්න මුව අනාරක්ෂිතයි. ඒතර ඒ වගේ තමයි piece වල unprotected piece එක. ඒ කියන්නේ එයාව අපිට ටාගට් කරන්න ලේසි.
unprotected piece එකක් ඉන්නවා නම් අපිට target කරන්න පුළුවන්. කොටියා දැන් දඩයම් කරන ක්‍රම එක එක ඒවා තියෙනවනේ. කොටියට පුළුවන් discovered attack එකක් දෙන්න. කොටියා කොහොමද discovered attack එකක් දෙන්නේ මේ රජ්‍ය එළියට මේ වෙංගලා ඉන්න මුවට? සංගෝසිට පහර දීමු. සංගෝසිට පහර දීමු. කොහේ හරි හැංගිලා ගිහලා අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් කොටියා නම් දඩයම් කරන්නේ නැහැ මේ රංචු විදියට. දඩයම් කරන රංචු විදියට. කවුද දඩයම් කරන රංචු විදියට? සතෙක් කියන්නේ දඩයම් කරන රංචු විදියට. සිංහයා දඩයම් කරනවා. සිංහ දේනුව තමයි දඩයම් කරලා ගෙනල්ලා දෙන්නේ. සිංහයා හරිම කම්මැලි. සිංහයා කම්මැලි. සිංහ දේනුව දඩයම් කරා. මොකද කරන්නේ? ඔන්න දැන් මෙතන සිංහෙක් කියලා ඉන්නේ සිංහ දේනුවක් කියලා හිතන ඉන්නේ. මෙන්න මේ හැරෙන් ඉන්නවා තව සිංහෙක්. ඒකලා දෙන්න මෙයාව ඇටැක් කරනවා. මේකට කියන්නේ මොකක්ද? දෙන්නෙක් ඇටැක් කරනවා. මොකද්ද මේකට කියන්නේ? ටැක්ටික් එක. Double attack. ඩබල් ඇටැක් එකක් මොකට. ඊට පස්සේ ඩබල් චෙක් එකත් ඔය විදිහටම ගන්න පුළුවන්. දෙන්න දෙපැත්තෙන් ඇවිල්ලා මොකක් හරි කරලා මම දන්නේ. ඊට පස්සේ දැන් ඒතර ඩිස්කවර්ඩ් ඇටැක් තියෙනවා. ඩිස්කවර් චෙක් එකත් ගන්න පුළුවන්. ඒ වගේම එකක් නේ. ඩබල් ඇටැක් එකයි ඩබල් චෙක් එකයි ගන්න පුළුවන්. ඒතර ටැක්ටික්ස් හතරයි ඔක්කොම ඩබල් චෙක් ඩබල් ඇටැක් ඩිස්කවර්ඩ් ඇටැක් ඩිස්කවර් චෙක්. ඊට පස්සේ දැන් පින් කියන ටැක්ටික් එකත් ගන්න පුළුවන්. සිංහය 3 දෙනෙක් ඉන්නවා. මේ පැත්තෙනු සිංහෙක් ඉන්නවා. එතකොට දැන් මේ මුවාට යන්න ඒ කියන්නේ මෙහෙනුත් එක්කෙනෙක්. මෙයා දැන් මෙයාට යන්න තැනක් තියනවද? ඒ කියන්නේ නෑ. එතකොට මෙයා චෙස් වලට අනුව මොකක් කළාද? මොන PIN පින්නලා නේ? පින්නලා. ඒ කියන්නේ යන්න තැනක් නෑ රයිට්. එතකොට පින්නෝ ටැක්ටික් එක. තාම මොකක් හරි එකක් තිබ්බා ඒකේ නම මතක නෑ මට. අපි චෙක් කරන ටැක්ටික්. මොකද පුතේ? Family attack. ඔව් ෆෝක් එක ඔතෙන්ද ගන්න බෑ. ඔතෙන්ද විතරක්. හැබැයි ගන්න පුළුවන් බැරිත් නෑ. හැබැයි ඕකෙදි මට ඔය දාන්න තේරෙන්නේ නැහැ. ඔය දඩයම් ප්‍රශ්නේදී දාන්න තේරෙන්නේ නැහැ. කොහමද උතර කියන සත්ව ලෝකෙදී වෙන්න පුළුවන් දෙයක් නේ. ඩබල් ඇටැක් එක දෙන්නෙක් ඇටැක් කරන පින් කරන්න පුළුවන්. කියන්නේ යන්න තැනක් නැති කරන්න පුළුවන්. හතර වටින් මට කරලා. එහෙම නැත්නම් හැංගිලා ඇටැක් කරන්න පුළුවන්. ඩිස්කවර්ඩ් ඇටැක් එක ඩිස්කවර් චෙක් එක ගන්න පුළුවන්. රයිට්. ඒතර සරලව ඔපනන්ට ආරක්ෂාවක් නැති. එයාගේ වෙනම කිසිම එක් ගැන ආරක්ෂාවක් නැති පීස් එකක් ඉන්නවා නම් අනිවාර්යෙන් චෙක් කරන්න. ඩබල් ඇටැක්, ඩබල් චෙක්, ඩිස්කවර්ඩ් ඇටැක්, ඩිස්කවර් චෙක්. ෆෝක් එකකට ගන්න පුළුවන් සර් මේ දුන්නෙන් ඉදෙන අර මිනිස්සෙක් මේ ඊතල 4ක් හරි 2ක් හරි දාලා පැති 4ට විදින එක. So අපිට thank you. මොකද මේ එක ගොඩක් බ්‍රිලියන්ට් එක්සැම්පල් එකක්. අපි ගමු මේ 4 දෙනා මේ 4 දෙනාගෙන් මේ දෙන්නෙක් අයින් කරු. දෙන්න 3 දෙනෙක් අයින් කරු. ඒක බ්‍රිලියන්ට් එක්සැම්පල් එක. ඔන්න එක්කෙනෙක් ඉන්නවා. දැන් එයාට ඕන මේ දඩයක් කාරෙක් මේ ඉන්නේ මිනිස්සෙක්. මෙයාට ඕන දෙන්න මල්ලක. රන්චුවෙන් එළියට ගිහපු එක්කන මෙහෙන් කෙනෙක්. මම දන්නේ ටෙක්නික් එක මොකද්ද කියලා. කොහොම හරි මේ තියෙනවා මොකද්ද? තියෙනවා මේකක් මේ දුන්නක් තියෙනවා මේ වර්තමානයේ හදපු එකක් මොඩර්න් මේකක් මේ දෙපැත්තට විදින්න පුළුවන්. ඒතර ෆෝක් එක ගන්න පුළුවන්. රයිට්? ඒතර අර දිනදා ජීවිතයේ යොදවපත් උදාහරණයක් කරලා දැන් ඔයාලා දන්නවද දන්නේ නැහැ දැන් වෝ එකක් රියල් වෝ එකකදී